ආයිබෝවන් කියලා ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා KP Coding channel එකට. ඉතින් ඔයාලා මේකතු වෙලා ඉන්නේ C programming video series එකේ 13 වෙනි වීඩියෝ එකත් එක්ක. අපි මේ වීඩියෝ එකේදී කතා කරමු operators වල precedent එක ගැන. precedency එක ගැන. ඒ කියන්නේ operator අපි කලින් වීඩියෝස් වලදී කතා කරපු විවිධ වර්ගවල operators වල ප්‍රමුඛතාවය මොන වගේද කියලා. හිතන්න අපි එකම අවස්ථාවකදී කලින් අපි කතා කරපු ඔපරේටර්ස් විවිධ වර්ගවල ඔපරේටර්ස් කීපයක් පාවිච්චි කරන්න සිද්ධ වුණා. ඒ වගේ අවස්ථාවක අපි මුලින්ම පාවිච්චි කරන්න ඕනේ මොන ඔපරේටර් එකද ඊළඟට මොන ඔපරේටර් එකද ඊළඟට මොන ඔපරේටර් එකද අවසාන වශයෙන් මොන ඔපරේටර් එකද කියලා දෙය තේරුම් ගන්න තමයි අපි මේ ප්‍රෙසිඩන්ස් එක එහෙම නැත්නම් ප්‍රමුඛතා පිළිවෙල ඔපරේටර්ස් වල පාවිච්චි කරන්නේ. අපි එහෙනම් ගිහින් බලමු මේ ප්‍රමුඛතා පිළිවෙල මොන වගේද කියලා. මුලින්ම parenthesis සහ parenthesis brackets dot වගේ දේවල් තිබ්බොත් අනිවාර්යයෙන්ම අපි ඒ දේ තමයි මුලින්ම භාවිතා කරන්න ඕනේ. ඊළඟට මූලිකත්වය අරන් තියෙන්නේ යුනාරි ඔපරේටර්ස්. කලින් වීඩියෝස් බැලුවා නම් ඔයාලට මතක ඇති මම කියලා දුන්නා යුනාරි ඔපරේටර් එකක් කියන්නේ මොනවද කියලා. යුනාරි ඔපරේටර්ස් වලට ආйти උනා ඉන්ක්‍රිමන්ට් ඔපරේටර්ස්, ඩික්‍රිමන්ට් ඔපරේටර්ස්, එතකොට කම්ප්ලිමන්ට් ඔපරේටර්ස්, not ඔපරේටර්, ඒ වගේම සිංගල් මයින් එක, සිංගල් ප්ලස් එක වගේ දේවල් යුනාරි ඔපරේටර්ස් වලට ගණයට ආйти උනා. යුනාරි ඔපරේටර්ස් තිබ්බට පස්සේ ඇරිත්මැටික් ඔපරේටර්ස් තිබ්බොත් අපි භාවිතා කරන්නේ ඇරිත්මැටික් ඔපරේටර්ස්. ඇරිත්මැටික් ඔපරේටර්ස් වලත් මුලින්ම අපි භාවිතා කරන්න ඕනේ මල්ටිප්ලිකටිව් ඔපරේටර්ස්. ඒ කියන්නේ ගුණ කිරීම, බෙදීම, ඉතිරිය සෙවීම වගේ ඔපරේටර්ස් තමයි ඇරිත්මැටික් ඔපරේටර්ස් වලත් මුලින්ම අපි පාවිච්චි කරන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් ඇඩිටිව් ඔපරේටර්ස් පාවිච්චි කරන්න. කියන්නේ එකතු කිරීම, අඩු කිරීම කියන ඔපරේටර්ස් භාවිතා කරන්න පුළුවන් අපිට ගුණ කිරීම, බෙදීම, ඉතිරිය සෙවීම කියන ඔපරේටර්ස් පාවිච්චි කරයින් පස්සේ ඇරිත්මැටික් ඔපරේටර්ස් වලට පස්සේ අපිට පුළුවන් shift operators භාවිතා කරන්න. ඔයාලා දන්නවා left shift, right shift කියන වගේ operators අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට අපි පාවිච්චි කරන්නේ relational operators. relational operators වලිනුත් අපි than එක පාවිච්චි වෙන operators තමයි මුලින් පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ උදාහරණයකට greater than or equal to වගේ than එකත් එක පාවිච්චි වෙන operators තමයි මුලින් පාවිච්චි කරන්න ඕනේ. ඊට පස්සේ තමයි අපි equality operators, ඒ කියන්නේ equal to, not equal to කියන operators දෙක භාවිතා කරන්න ඕනේ than operators වලට පස්සේ. relational operators වලට පස්සේ ප්‍රමුඛතාව පිළිවෙලේ තියෙන්නේ bitwise operators වලට. bitwise operators වලත් අපි මුලින්ම bitwise and පාවිච්චි කරනවා. ඊට පස්සේ තමයි bitwise exclusive o පාවිච්චි කරන්නේ. ඊළඟට අපි bitwise o පාවිච්චි කරනවා. bitwise operators වලට පස්සේ ප්‍රමුඛතාවයේ හිමි වෙන්නේ logical operators වලට. logical operators වලිනුත් අපි මුලින්ම භාවිතා කරන්නේ logical and operator එක සහ ඊළඟට අපිට පුළුවන් logical operator එක භාවිතා කරන්න. logical operator වලින් පස්සේ අපි ternary operator එකට තමයි යන්නේ. ternary operator එක එහෙම නැත්නම් conditional operator එක කියලාත් මේකට කියනවා. මම ඉස්සරහදී වීඩියෝ එකකදී ඔයාලට conditional operator එකේදී මොකද වෙන්නේ කියන දේ පැහැදිලි කරලා දෙන්නම්. ඊළඟට අපිට භාවිතා කරන්න පුළුවන් assignment operators. assignment operators ගොඩක් අපි කතා කරේ. ඒ වගේම තවත් operators තියෙනවා. මේ හැම assignment operator එකක්ම අපිට ternary operators වලටත් පස්සේ තමයි පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. අවසාන වශයෙන් අපිට comma operator එක භාවිතා කරන්න පුළුවන්. يعني comma එක තියෙනවා නම් යම් තැනක ඒක අපිට අවසාන වශයෙන් තමයි භාවිතා කරන්න සිද්ධ වෙන්නේ. අපි එහෙනම් දැන් උදාහරණයකට ගිහින් බලමු මේ දේවල් කොහොමද පාවිච්චි වෙන්නේ කියන එක. මම උදාහරණයක් ගන්නම් මේ විදිහට. අපි මුලින්ම මේ විදිහට ප්‍රකාශයක් තිබ්බහම ඔපරේටර්ස් එක්ක අපි බලන්න ඕනේ මොන ඔපරේටර්ස් වර්ගද මෙතනදී භාවිතා වෙලා තියෙන්නේ කියලා. ඔයාලට පේනවා මෙතනදී නම් පාවිච්චි වෙලා තියෙන්නේ arithmetic operators විතරයි. හැබැයි මම කිව්වා arithmetic operators වලත් multiplicative operators මුලිනුත් additive operators පස්සෙත් පාවිච්චි කරන්න කියලා. එතකොට අපි මුලින්ම මෙතනදී භාවිතා කරන්න ඕනේ මේ ගුණ කිරීමේ operator එකට අදාළ operands සුළු කිරීමක් කරන්න ඕනේ. එතකොට අපි මුලින්ම 2 ගුණ කරනවා 5න් උත්තරේ
අපිට ගන්න පුළුවන් 10යි කියලා. ඊට පස්සේ අපි ඉතුරු ඔපරේටර්ස් සසඳනවා. එතනදී තියෙන ඇඩිටිව් ඔපරේටර්ස් ඔක්කොම එක අවස්ථාවේ භාවිතා කරන්න පුළුවන් එකතු කිරීම සහ අඩු කිරීම කියන දෙක. එතකොට අපිට පුළුවන් මෙතනදී 10ට 10ක් එකතු කරලා ඒකෙන් දෙකක් අඩු කරලා 18යි කියලා උත්තරේ ගන්න. අපි එහෙනම් තවත් උදාහරණයකට ගිහින් බලමු. මම මෙතනදී කලින් උදාහරණේ මරන් තියෙනවා හැබැයි පුංචි වෙනස්කමක් එක්ක. ඒ තමයි parenthesis නැත්නම් වරහන් මම පාවිච්චි කරලා තියෙනවා කලින් අවස්ථාවේ යම්කිසි ස්ථානයකට. ඉතින් ඔයාලා මුලින්ම මතක ඇති ප්‍රමුඛතා පිළිවෙලේ උඩින්ම තිබ්බ parenthesis brackets dot කියන දේ. ඉතින් අපි මෙතන parenthesis භාවිතා වෙලා තියෙන නිසා ඊට අදාළ කොටස මුලින්ම සුළු කරලා ඉන්න ඕනේ. එතකොට මුලින්ම අපි පහෙන් brackets ඇතුලේ parenthesis ඇතුලේ තියෙන පහ අඩු කිරීම දෙක කියන operators විසඳනවා 3යි කියලා උත්තරේ ගන්නවා. ඊළඟට අපි ඉතුරු operators සසඳනකොට arithmetic operators තියෙන්නේ දෙකක්ම. එතනිනුත් ගුණ කිරීම මුලින්ම භාවිතා කරනවා. ප්‍රමුඛතාවය මත එතකොට 2 3ෙන් ගුණ කරලා උත්තරේ අපිට ගන්න පුළුවන් 6යි කියලා. ඊළඟට අපි ඉතුරු operator එකේ තියෙන additive operator එක එකතු කිරීම 10ට 6ක් එකතු කරලා අපිට පුළුවන් උත්තරේ 16යි කියලා ගන්න. එහෙනම් දැන් අපි තව උදාහරණයකට යමු. මෙතනදිත් අපි මුලින්ම බලන්න ඕනේ මොන ඔපරේටර්ස්ද භාවිතා කරලා තියෙන්නේ කියලා. ඔයාලට පේනවා මෙතන මම logical and එක භාවිතා කරලා තියෙනවා. multiplicative operator එක භාවිතා කරලා තියෙනවා. relational operator එකක් භාවිතා කරලා තියෙනවා. ඔයාලට ප්‍රමුඛතා පිළිවෙල මතක නම් precedence එක මතක නම් අපි මුලින්ම භාවිතා කරන්න ඕනේ arithmetic operator. මෙතන තියෙන operators තුنين arithmetic operator එකක්. එතකොට arithmetic operator එකට අදාළ operand අපි මුලින්ම සුළු කරලා ඉන්න ඕනේ. බිඳුව 13න් වැඩි කරාම අපිට උත්තරේ ගන්න පුළුවන් බිඳුවයි කියලා. ඊළඟට තියෙන operand එක සලකලා බලනකොට precedent එක මත presidency එක මත අපි මුලින්ම එහෙනම් භාවිතා කරන්න ඕනේ ඊළඟට relational operators. relational operators කොහොමද උත්තර සුළු කරලා ගන්න කියලා ඔයාලා දන්නේ නැත්නම් මම කලින් වීඩියෝ එකකින් ඒ ගැන කතා කරා. මම උඩින් link එක දාන්නම්. ඒ link එකට ගිහින් බලන්න කොහොමද මේ දේවල් සුළු වෙන්නේ කියලා. මම මෙතනදී සුළු වෙන විදිය ගැන සාකච්ඡා කරන්නේ නැහැ. මෙතන එන්නේ බිඳුව ඒ අදාළ ඔපරෙන්ඩ් එක සුළු වුණොත් අහන්නේ බිඳුව කුඩා හෝ සමානද 10ට වඩා. true උත්තරේ true වෙනවා. ඒ කියන්නේ උත්තරේ 1යි. ඊළඟට අපි යන්න ඕනේ logical and operator එකට. logical operators වලට logical operators වල මෙතන තියෙන and එක logical and එක. එතකොට මෙතන භාවිතා වෙලා තියෙන logical operators එක තියෙන operand දෙකම බිඳුව නොවන operators. logical operators සුළු වෙන හැටිත් ඔයාලා දන්නේ නැත්නම් මම ඒ ගැනත් උඩ link එක දාන්නම්. ඔයාලට පුළුවන් ගිහින් logical operators වීඩියෝ එකකින් බලලා හොඳ අවබෝධයක් ගන්න කොහොමද logical operators එක operand වල විසඳුම් ලබා ගන්න කියලා. ඉතින් මෙතන බිඳුව නොවන ඉලක්කම් දෙකක් තියෙන නිසා අපිට එන්න ඕනේ true කියලා උත්තරය නැත්නම් 1යි කියලා උත්තරය අපි බලමු. ඒ විදිහටම 7 logical and එක වුණාම උත්තරේ 1යි. හරි. එහෙනම් අපි දැන් code blocks වලට ගිහින් බලමු අපි මේ කතා කරපු දේවල් ඒ විදිහටම වැඩ කරනවද කියලා. අපි කතා කරපු උදාහරණ තුනම මම මෙතන අරන් තියෙනවා. ඔයාලට පේනවා ඇති. අපි එහෙනම් run කරලා බලමු. අපිට අපු උත්තරම එනවද කියලා. ඔයාලට මතක ඇතිනම් උත්තරේ පළවෙනි එකට 18 ආවා. ඒ විදිහටම 18 ඇවිත් තියෙනවා. ඊළඟට 16 ඇවිත් තියෙනවා. ඒ වගේම අවසන් එකට 1 ඇවිත් තියෙනවා. අපි තවත් උදාහරණයක් කරලා බලමු මීට අමතරව. printf function එක මම ගන්නවා. print කරගන්න ඕන නිසා මම double quotation ඇතුලේ percentage d ගන්න. මොකද operators එක වැඩ කරන්නේ. ඊළඟට මම new line එකකුත් එනවා. ඊළඟට මම කමාවක් දාගෙන operators කිහිපයක් පාවිච්චි කරනවා. අපි මෙතනදී ගමු 20 ගුණ කිරීම 2 අඩු කිරීම 10 brackets ඊළඟට අපි ඒකෙන් අඩු කරමු brackets ඇතුලේ අපි දාගමු 5 මම මෙතන logical o එක ගන්නවා logical o
logical O එක මම 5 සහ බිඳුවත් එක්ක logical operator එක පාවිච්චි කරන්න. අපි බලමු මෙතනදී මොකද වෙන්නේ කියලා. ඔයාලට precedence එක මතක නම් මෙතන වරහන් මුලින් තියෙන එක තමයි අපි වරහන් තව මුලින්ම භාවිතා කරන්නේ. මෙතන වරහන් තියෙනවා. ඒකට වරහන් ඇතුලේ තියෙනවා logical O එකක්. logical O එකේදී 5 logical O 0 මෙතනදී උත්තරේ එන්නේ 1යි කියලා. උත්තරේ 1යි. ඊළඟට ඊළඟට මෙතනින් ගුණ කිරීමට යනවා. ගුණ කිරීමේදී 20 දෙකෙන් ගුණ කරාම 40යි. 40 තියෙනවා. 40න් ඊළඟට තියෙන්නේ අඩු කිරීමේම දෙකක්. එතකොට අපි මේ විදිහට පිළිවෙලට කරගෙන එනවා. වමේ ඉඳන් දකුණට. එතකොට 40න් 10ක් අඩු කරාම උත්තරේ 30යි. 30න් මෙතන අපිට උත්තරය ආව 1යි කියලා. 30න් එකක් අඩු කරාම උත්තරේ වෙන්නේ 29. අපි බලමු මේ විදිහටම උත්තරේ 29යි කියලා අවුට්පුට් එක එනවද කියලා. ඔව්. ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන අවුට්පුට් එක 29යි කියලා ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලත් මේ විදිහටම විවිධ ඔපරේටර්ස් වර්ග තියෙනවා. මේ විවිධ ඔපරේටර්ස් භාවිතා කරලා බලන්න අපේ ප්‍රෙසිඩන්ට් එකත් එක්ක කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් දිගටම අපිත් එක්ක KP Coding channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. අපිව subscribe කරලා නැත්නම් අදම දැම්ම subscribe කරන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.